ආයිබෝවන් m.r.kitchen YouTube නාලිකාවට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. මම අද ඔයාලට අරගෙන ආවේ ලුණු මසාල එකක් මැදි කරපු රසවත් රොටි එකක්. මේක හවස තේ වේලාවටත් කදිමයි. අපි බලමු මේක හදන්නේ කොහොමද කියලා. මම මෙතන අරගෙන තියෙනවා පාන් පිටි ග්‍රෑම් 250ක්. ඒකට මම බටර් තේ හැඳි එකක් එකතු කරගන්නවා. ඊස් තේ හැඳි එකක් එකතු කරගන්නවා. ලුණු කුඩු රස අනුව කිරි පිටි තේ හැඳි දෙකක් එකතු කරගන්නවා. සීනි තේ හැන්දක් එකතු කරගන්නවා. ඊට පස්සේ මේ ටික ඔක්කොම හොඳට කවලම් කරගන්න ඕනේ. මේ ආකාරයට හොඳින් කවලම් කරගන්න. ඊට පස්සේ අපි මේකට එකතු කරගන්න ඕනේ මද රස්නේ වතුර. මේ වතුර ටිකක් රස්නේ ගතියට තියෙන්න ඕනේ. ඊට පස්සේ මේක අතේ ඇලෙන්නේ නැති ඩෝ එකක් ගන්නට මේක අනා ගන්න ඕනේ. මේ ඩෝ එක අපේ අතේ ඇලෙන්නේ නැති ගන්නට තමයි තියෙන්න ඕනේ. මේක හොඳට නීට් කරගන්න දැන්. විනාඩි 3ක් විතර වගේ මේක නීට් කරගත්තාම හරි. ඊට පස්සේ මේක අපි විනාඩි 15ක් පියනකින් වහලා තියාගන්න ඕනේ. දැන් අපි ලුණු මසාල එක හදමු. ඒක තියෙනකන් මේකට මම අරගෙන තියෙනවා ලොකු රට ලුණු ගෙඩියක්, කරපිංචා, රම්පේ, කොච්චි කරල් දෙක තුනක් අරගෙන තියෙනවා. මේව ඔක්කොම අපි හීනියට කපා ගන්න ඕනේ. ඊට පස්සේ මම පෑන් එකක් ලිපේ තියලා ඒකට තෙල් මේස් හොඳක් එකතු කර ගන්නවා. තෙල් ටික රත් වුණාට පස්සේ අපි අර හීනියට කපා ගත්ත ඔක්කොම කලමනා ටික මේකට එකතු කර ගන්න ඕනේ. ඊට පස්සේ දැන් මේක අපි පොඩ්ඩක් රන්වන් පාට වෙනකන් තෙලේ බැද ගන්න ඕනේ. සාමාන්‍ය ගින්දරේ මේක හදා ගන්න. මේක රන්වන් පාට වේගෙන එනකොට මේකට අපි එකතු කර ගන්නවා 3-5 කුඩු තේ හැඳි කාලයි, මිරිස් කුඩු තේ හැඳයි, මස්කරි 3-5 තේ හැඳි කාලයි, ලුණු කුඩු රස අනුව එකතු කර ගන්න. මිරිසුත් ඔයාලා සැර අනුව එකතු කර ගන්න. මේක හොඳට ඊට පස්සේ තෙලේ බැදුනට පස්සේ ඒකට අපි වතුර මිලිලීටර් 10ක් 20ක් විතර එකතු කර ගන්නවා. ඊට පස්සේ වතුර ටික ඒකට උරා ගන්නකම් පොඩ්ඩක් තියලා අපි හොඳට කවලම් කර ගන්න ඕනේ. දැන් මේ වතුර ටිකත් ඔක්කොම ලුණු වලටම උරාගෙන තියෙන්නේ. දැන් අපි මේ ඩෝ එක ආපහු නැවත වතාවක් පොඩ්ඩක් විනාඩි 2ක් විතර නීට් කර ගන්නවා. ඊට පස්සේ අපි මේක පොඩි බෝල වලට කඩා ගමු. ඊට පස්සේ අපි දැන් මේ බෝල තුනී කර ගන්න ඕනේ. මේක රෝලින් පින් එකකින් තුනී කරගෙන හරියන්නේ නැහැ. අපි මේක අතින්ම තමයි තුනී කර ගන්න ඕනේ. මොකද මේක සාමාන්‍ය ටිකක් ඝනකමට ගන්න ඕනේ. මේ ගානට වගේ ඝනකමට තියෙන්න ඕනේ. ඊට පස්සේ පෑන් එක රත් වුණාට පස්සේ අපි මේ රොටිය ඒකෙන් තියලා පියනකින් වහ ගන්න ඕනේ. අපි දැන් මේක අනිත් පැත්ත දමා ගමු. එක පැත්තක් අපේ පිච්චිලා තියෙන්නේ. තප්පර 30ක් විතර වගේ එක පැත්තක් පිච්චෙන තිබ්බහම ඇති. සාමාන්‍යයෙන් මද ගින්දරේ මේක මේ හදා ගන්න ඕනේ මේ රොටිය. මේ ආකාරයට හැදුනාම හරිය. අපි දැන් ඉතුරු රොටි ටිකත් ඒ විදිහටම හදාගමු. හරි දැන් අපේ රොටි ටික හදලා ඉවරයි. අපි බලමු ඊගාවට කරන්නේ මොකක්ද කියලා. දැන් මේ රොටි ටික හොඳට නිමුණාට පස්සේ පිහියක් අරගෙන අපි මේ රොටිය රවුමට අතේ කරකවමින් කපන්න ඕනේ. මේක රවුම ඉවත් වෙන්නම කපන්නේ. සාමාන්‍යයෙන් කොටසක් තියලා කපන්නේ. ඊට පස්සේ අපි අර මසාලා ලුණු ටික මේ මැදට එකතු කරගන්න ඕනේ. මේ ආකාරයට අපි ඔක්කොම රොටි ටික රවුමට කරකවමින් කපලා මැදට මසාලා ලුණු ටික එකතු කරගමු. ඉතින් මේ තියෙන්නේ මම හදාගත්ත මසාලා ලුණු දාපු රොටි ටික. මේක හරිම රසයි. ඔයාලත් හදලා බලන්න. මේක හවස තේ වේලාවටත් හොඳයි. ඔයගලන්ට රැයට බත් කාලා එපා වෙලා වගේ නම් ඒ වෙලාවටත් මේක හදාගන්න කදිමයි. ඉතින් ඔයාලා මගේ වීඩියෝ එකට කැමති වුණා නම් ලයික් කරලා ෂෙයා කරන්න. ඒ වගේම මේ වගේ අලුත් විවිධ කෑම වර්ග හදන විදිය බලන්න මාව subscribe කරලා ඒ ළඟම තියෙන bell icon එක click කරලා තියාගන්න. ඉතින් තවත් අලුත් කෑම රෙසිපි එකක් අරගෙන ඔයාව හම්බ වෙන්න මම ඉක්මනටම එන්නම්. එතකන් ඔයාලට සුබ දවසක්.